අද මම ගෙනල්ලා තියෙන්නේ ස්කින් වර්කර්ස්ලා කැමරාවට හසු වුණු භයානක අවස්ථාවන් කිහිපයක්. සිංහලෙන්ම කියනවා නම් මේ ස්කින් වෝකර්ස්ලා කියන්නේ සත්තුන්ගේ ඇඟට ඇතුල් වන භයානක අදුරු ආත්ම විශේෂයක්. ඉතින් මේ වගේ අය ඔයාලගේ නිවසෙත් ඉන්න පුළුවන්. ගෙදර හුරතලයට ඇති කරන සුනඛයන්ගේ අමුතු හැසිරීම් ඔයාලා සමහර වෙලාවට නිරන්තරයෙන් දැකලා ඇති. හැබැයි ඔයාලා ඒවා විහිළුවට අරන් අමතක කරලා දැම්මට මේ සිද්ධීන් සමග බැඳුණු භයානක ආත්මයන් ඉන්න පුළුවන්. මේ වීඩියෝවේ අඩංගු වන දර්ශන සියල්ලක්ම කැමරාවලට හසු වුණු එවැනි දර්ශන වෙනවා. මේ වීඩියෝවේ දැක්වෙන්නේ කාන්තාවක් මුහුණ දුන් භයානක අద్භූත අත්දැකීමක්. ඒ විදිහට තමන්ගේ සුරතල් බල්ලා පාන්දර 2ට විතර අමුතු විදියට හිනා වෙන්න පටන් ගන්නවා. ඒක දැක්ක මේ කාන්තාව වහාම වීඩියෝ කරන්න පටන් ගන්නවා. Red. Red! Red! ඊළඟට අපි බලන්න යන වීඩියෝව එක්තරා කාන්තාවක් තමන්ගේ සුරතල් බල්ලාව නිවසේ තනියෙන් දමා පිටත් වෙනවා වගේ සුනඛයාට අඟවනවා. ඒක ඇය වීඩියෝ කරන ගමනුයි ඉන්නේ. එක්වරම සුනඛයා හිටගෙන දොරකින් එබී බලන එක සිදු කරනවා. මේක දැකපු ඇය ගොඩක් භීතියට පත් වෙනවා. Oh my God! Oh my God! Oh my God! Oh my God! ඊළඟට අපි බලන්න යන වීඩියෝව තමන්ගේ සුරතලා දෙසට අයිතිකරු විසින් කුරුසයක් ලං කරනවා. එවිට සුනඛයාගේ මුහුණේ ස්වරූපය වෙනස් වෙන ආකාරය ඔබට දැක ගන්න පුළුවන්. භයානක විදියට ඒ සුනඛයා තරහ ගන්නවා කියලා අපිට බලා ගන්න පුළුවන්. You ain't Johnny. You're a goddamn skinwalker. මේ වගේ ඔයාලගේ ගෙදර ඉන්න සුරතලත් හැසිරෙනවද? පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒක සාමාන්‍ය කාරණාවක් නෙවෙයි. ඒ ගැන අවබෝධයෙන් ඉන්න එක ඔයාලගේ ඇඟට හොඳයි. මේ වීඩියෝ එක හොඳයි නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න.